ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද officially Office 2019 එක ඔයාගේ Windows 11 හෝ 10 PC එකට install කරන්න කියලා. ඉතින් මම use කරන්නේ Windows 11 PC එකක්. මේ විදිහටම ඔයාට Windows 10 PC එකෙත් මේ Office 2019 Professional Plus කියන package එක install කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් officially install කරනවා නම් ඔයාලට ඔයාගාව official purchase කරපු product key එකක් තියෙන්න ඕන, valid product key එකක්. ඉතින් ඔයාලට product key එකක් purchase කරන විදිය description එකේ තියෙනවා. ඒ link through ගිහිල්ලා product key එකක් purchase කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕන web browser එක අරගෙන web browser එකේ ඔයාලට යන්න පුළුවන් setup.office.com කියන website එකට. ඉතින් මේක තමයි official URL එක. ඉතින් official URL එකට ගියාට පස්සේ ඔයාලට කෙලින්ම ඔයාගේ Microsoft account personal account එකක් sign in කරන්න එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන sign in දෙන්න. sign in දුන්නම ඔයාලට එක්ක Microsoft account එකක් create කරලා යන්න පුළුවන්. නැත්නම් ඔයාගේ තියෙන account එකක් sign in කරගන්න පුළුවන්. sign in වුණාට පස්සේ කෙලින්ම ඔයාගෙන් මෙතන අහනවා product key එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයා ළඟ තියෙන product key එකක් මෙතෙන්ට ලබා දෙන්න. මම දැන් purchase කරපු product key එකක් මම මෙතන enter කරනවා. enter කරාට පස්සේ product key එක validate වෙලා ඔයාට official setup file එකක් පල්ලෙහෙන් බලා ගන්න පුළුවන්. product key එක enter කරපු ගමන් ඔයාගෙන් region එක අහනවා. ඉතින් ඔයා ශ්‍රී ලංකා නම් පාවිච්චි කරන්නේ ඔයාට ශ්‍රී ලංකා තෝරන්න පුළුවන්. ඊට පස්සේ language එක අහනවා. ඉතින් මේකේ available language එක English විතරයි පෙන්නන්නේ. ඉතින් English select කරලා ඔයාට next කරන්න පුළුවන්. next කරපු ගමන් ඔයාගේ product key එක valid නම් valid genuine product key එකක් නම් කෙලිම මෙතන ඔයාට confirm කරලා download කරගැනීමේ හැකියාව තියෙනවා. confirm කරාට පස්සේ ඔයාට පෙන්නනවා ඔයාගේ මොකක්ද product key එකට අදාළ මොකක්ද product එක කියලා. ඉතින් මේ විදිහටම ඔයාට office home and business home and student ඒ වගේ edition එකක් වුණත් product key එක දීලා අදාළ setup එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා දාපු product key එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාට download now කියන එක click කරලා download කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී එන්නේ online setup එකක්. ඉතින් online setup එක run කරාට පස්සේ ඔයාගේ office package එක install වෙන්න අදාළ files ටික setup එකෙන් online download කරලා තමයි install කරගන්නේ. මීට අමතරව ඔයාට offline install කරගන්නත් පුළුවන්. offline install කරගන්න link එක මම description එකේ දාලා තියෙනවා. disk image එක image file එක අරගෙන ඔයාට ඒක through install කරලා product key එක ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන ඔයා ඊට පස්සේ setup එක keep කරන්න keep කරලා ඔයාට පුළුවන් file එක open කරන්න. ඉතින් keep කරලා ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන file එක open කරන්න. ඔයාගේ download folder එකට ගියාම office setup කියන file එක ඇවිල්ලා තියෙනවා. මේක ඔයාට double click කරලා run කරගන්න පුළුවන්. setup එක run කරද්දී ඔයාගේ සමහර විට මේ වගේ security warning එකක් එයි. ඉතින් ඔයාට ඒක run කියන එක click කරන්න පුළුවන්. click කරාට පස්සේ මේ වගේ ඔයාගෙන් ආයි message එකක් මේ file එක run කරන්නද කියලා. ඉතින් ඔයාට එතනිනුත් පුළුවන් මෙතන yes කියන එක click කරන්න. ඉතින් ඔයාගේ setup එක මේ විදිහට run වෙනවා. ඉතින් මේක ඔයාගේ internet speed එකත් එක්ක install වෙන්න යන time එක depend. ඉතින් ඔයා ලබා දුන්නේ online activation key එකක් නම් හරි bind ඔයාගේ Microsoft account එකට permanently bind වෙන key එකක් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. automatically මේ installation එකේදී activate වෙලා තමයි එන්නේ. නමුත් ඔයා වෙන device එක use කරපු key එකක් මේ device එකට දාලා ආයි activate කරනවා නම් ගොඩක් වෙලාවට phone method verification එකක් එයි. එතකොට ඔයාගේ activate by telephone කියන mode එකෙන් ගිහිල්ලා ඒකේ installation ID එක Microsoft එකේ hotline number එකට කතා කරලා දීලා ඊට පස්සේ ඒකට අදාළව confirmation ID එකක් අරගෙන enter කරන්න ඕනේ. enter කරලා තමයි දෙන්න ඕනි. ඉතින් ඒකට අදාළ guideline එක පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් ඒක through ගිහිල්ලා ඔයාට ඒ විදියට activate කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් installation එක complete වුණාට පස්සේ ඔයාට මේ වගේ screen එකක් එයි. you are all set කියලා. ඉතින් මේක ඔයාට close කරලා දාන්න පුළුවන්. close කරලා දාලා ඔයාට පුළුවන් start menu එකේ ඔයාගේ applications ටික තියෙනවද කියලා බලන්න. ඉතින් ඔයාට Word කියලා type කරාම බලා ගන්න පුළුවන් Word application එක. ඒ වගේම PowerPoint කියන application එක මේ විදිහට තියෙන applications ඔයාට බලන්න පුළුවන්. ඉතින් මම Word open කරලා බලනවා. මේ විදිහට Word open කරගත්තට පස්සේ ඔයාට message එකක් එයි accept the license agreement. ඉතින් ඔයාට මේක accept කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේ වගේ window එකක් එයි
කී එකට අදාළව ඉතින් ඔයා ඔන්ලයින් කී එකක් නම් යූස් කරේ ඔයාට ඇක්ටිවේට් බයි ඕවර් ද ඉන්ටර්නෙට් කියන එක සිලෙක්ට් කරලා නෙක්ස්ට් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා ෆෝන් මෙතඩ් කලින් වෙන PC එක යූස් කරපු කී එකක් නම් ඔයා මේකට ඇක්ටිවේට් කරන්න යන්නේ. ඉතින් ඒකෙදි ඔයාට වෙරිෆිකේෂන් එකක් එනවා. ඉතින් ඔයාට මෙතෙන්දි යූස් කරන්න වෙන්නේ activate the software by telephone කියන මෝඩ් එක. ඉතින් මේකෙදි ඔයා මේ installation ID එක තියෙනවා. ඉතින් මේ installation ID එක ඔයාට පුළුවන් මෙතනින් USA හරි UK හරි වගේ country එකක් select කරලා ඒ අදාළ hotline number එකට call කරලා මෙතන confirmation ID එක අරගෙන මේක validate කරගන්න. හැබැයි ඔයා online key එකක් හරි ඔයාගේ Microsoft account එකට permanently activate වෙන bind key එකක් නම් use කරන්නේ මේ verification එක එන්නේ නැහැ. මේ වෙරිෆිකේෂන් එක එන්නේ කලින් යූස් කරපු කී එකක් පාවිච්චි කරොත් විතරයි. ඉතින් ඔයාලට ඊට පස්සේ හොට්ලයින් නම්බර් එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒ Microsoft hotline එකට කෝල් කරන්න. මම මෙතෙන්දි සිලෙක්ට් කරනවා USA නම්බර් එක. ඉතින් ඔයාලට මෙතන නම්බර් එකක් පෙන්නනවා. මේ නම්බර් එක වැඩ කරේ නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ තව නම්බර්ස් ගොඩක් තියෙනවා. ඔයාලට Google එකේ සර්ච් එකක් දැම්මත් හොයාගන්න පුළුවන්. ඉතින් මේකට කතා කරලා ඔයාලට පුළුවන් ඒ හොට්ලයින් එකේ තියෙන ඉන්ට්‍රොඩක්ෂන්ස් follow කරලා ඔයාගේ මේ ඉන්ස්ටොලේෂන් ID එක දීලා කන්ෆර්මේෂන් ID එක ගන්න. කන්ෆර්මේෂන් ID එක ගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒක මෙතෙන්ට එන්ටර් කරගන්න. කන්ෆර්මේෂන් ID එක එන්ටර් කරගත්තට පස්සේ සම්පූර්ණයෙන් මෙතන ඔක්කොම බ්ලොක්ස් ටික ෆිල් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් next කරන්න. next කරාට පස්සේ ඔය විදිහට message එකක් එනවා thank you your copy of Microsoft Office Professional Plus 2019 is activated කියලා. ඉතින් මේක close කරන්න තියෙන්නේ. close කරාට පස්සේ ඔයාලට පුළුවන් accounts වලට ගිහිල්ලා මෙතන product activated ද කියලා බලන්න. ඉතින් මේකෙදි ඔයාගේ PC එකේ මුකුත් crack tools පාවිච්චි නොකර තියෙන්න ඕන. ගොඩක් වෙලාවට ඔයා මොනවා හරි crack tool එකක් පාවිච්චි කරලා තිබ්බොත් මේ විදියට හරියට activate නොවෙන්න පුළුවන්. තව ටික දවසක් ගියාට පස්සේ genuine කරන්න කියලා message එන්න පුළුවන්. ඒක හින්දා crack remove කරන්න ඕන. මතක ඇතුව ඔයාගේ operating system එකේ තියෙන crack තියෙනම් මුලින්ම මේ process එක කරන්න කලින් සම්පූර්ණයෙන්ම clean කරන්න. එහෙමත් නැත්නම් අයින් කරගන්න බැරි නම් format කළාම ඔයා genuine විදියට install කරගන්න. ඉතින් ඒක තමයි කියන්න ඕන. genuine විදියට ගත්තට පස්සේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට updates ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. software එක update වෙනවා. upgrade කරන්න බෑ. updates ගන්න පුළුවන්. ඉතින් 2019 වල updates දෙනකන් ඔයාට සියලුම updates මෙතනින් update කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ product key එක ගොඩක් වෙලාවට මේ විදිහට කීප වරක් same PC එකේ activate කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ගොඩක් වෙලාවට same PC එක නම් ඔයා reinstall කරේ device එකේ partitions table වගේ දේවල් වෙනස් වෙලා නැත්නම් Windows reinstall කරත් ගොඩක් වෙලාවට automatically activate වෙනවා. ඉතින් මං හිතනවා මේ විදිහට ඔයාලා genuine software පාවිච්චි කරන එකෙන් ඔයාගේ productivity එක ගොඩක් වෙලාවට වැඩි කරගන්න පුළුවන්. cracks වගේ දේවල් පාවිච්චි කරලා virus වගේ දේවල් පරිගණකයට දාගන්න නැති තරමට ගොඩක් හොඳයි. මොකද ransomware වගේ virus දැන් crack patch tool එක embed කරලා එවනවා. ඉතින් ඒ වගේ දෙයක් run වුණාට පස්සේ ඔයාගේ PC එකේ තියෙන සම්පූර්ණ data නැති වෙලාම යන්න පුළුවන්. ඒකින්ද හැමතිස්සෙම මතක තියාගන්න ඕනේ තමයි පුළුවන් තරම් genuine softwares genuine විදියට use කරන්න පෙළඹෙන එක තමයි වඩා හොඳ. ඉතින් මේකෙත් ඔයාට සම්පූර්ණ description එකේ detail එකක් දාලා තියෙනවා කොහොමද කරගන්න කියලා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න, share කරන්න, like කරන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනම් අනිවාර්යෙන් comment එකක් දාන්න. මට පුළුවන් ඒකට solution එකක් ඔයාලට suggest කරන්න.